ගොඩක් කාලේ ඉඳන් මම බලාපොරොත්තු වෙන් හිටපු දෙයක් තමයි අද මට මෙතනදී ඉතාමත්ම කම්ෆර්ටබල් විදිහට මට කරගන්න පුළුවන් වුණේ. ඇත්තටම මට ඕනි වෙලා තිබ්බේ මගේ ෆේස් එකේ ලස්සනට ෂේප් එක හදාගන්න, ඩබල් චින් අයින් කරලා ලස්සනට ජෝ ලයින් එක හදාගන්න. අපි රුක්ෂානා කරන්න හදන්නේ මේ චින් එක පොඩ්ඩක් මෙහෙම ඉස්සරහට අරගෙන මේ ජෝ ලයින් එක ඔයගොල්ලන්ට පේන ඇති විතර බෝන් එකේ පොඩි තියෙන ඩිප්‍රෙෂන් එකක් වගේ. ඒක චුට්ටක් ඉස්සරහට ගත්තට පස්සේ මේ ජෝ ලයින් එක ලස්සන ෂාප් කරන්න පුළුවන්. මෙතන මේ චීක්ස් වල පොඩ්ඩක් බහැලා තියෙනවා. ඒක අපි රීෆිල් කරනවා චීක් ඔග්මන්ටේෂන් කියන එක. එතකොට අපි ඩර්මල් ෆිලර් කියන ජෙල් එකෙන් තමයි ඒක කරන්නේ. මේකේ වෙල ඒක තියෙන බියුටි එක තමයි ඒක ඉන්ස්ටන්ට්ලි ඒ වෙලෙම රිසල්ට් එක දකින්න පුළුවන්. ඒ වෙලෙම ලස්සනට චීක් එක හැදෙනවා. ඒතකොට සාමාන්‍ය ලස්සන ඩෙෆිනිෂන් එකක් එනවා මූණට. මේ ත්‍රෙඩ් එකෙන් ඒ වෙලෙම ටයිට් වෙනවා, ලිෆ්ට් වෙනවා ඇරෙන්න. මේක ඇතුලේ කොලජන් තන්තු හැදි හැදි ත්‍රෙඩ් එක දිය වෙනවා. ඒ දිය වෙන වාරයක් පාසා මේක තවත් ටයිට් වෙනවා, ලිෆ්ට් වෙනවා. ඒතකොට අපි අර කරපු ගමන් තියෙන රිසල්ට් එකට වැඩිය ගොඩක් වැඩි රිසල්ට්ස් එකක් මාස තුනක් හතරක් යනකොට පේන්න තියෙනවා. ඒක දවසින් දවස ක්ලයන්ට්ගේ ජෝ ලයින් එක ලස්සන වෙනවා. ඒ කන්ඩිෂන් එක ඉම්ප්‍රූව් වෙනවා. දැන් මගේ ට්‍රීට්මන්ට් එක ඉවරයි. ඉතින් මං හිතපු විදිහටම හරිම ලස්සනට ඒ ට්‍රීට්මන්ට් එක මට කරගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලටත් මේ වගේ ලස්සනට ෆේස් එක හදාගන්න මේ විදිහට හරිම කම්ෆර්ටබල් විදිහට ඔයාලගේ ෆේස් එකට අවශ්‍ය දේවල් අවශ්‍ය විදිහට නිර්මාණය කරගන්න ඕනේ නම් ඔයාලට මැක්ටර්න් එකට එන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ මේ එක්ස්පීරියන්ස් එක මගේ ලයිෆ් එකේ ගොඩාක් ලස්සන එක්ස්පීරියන්ස් එකක්. ඉතින් ඔයාලටත් එන්න පුළුවන් මේ මැක්ටර්න් එකට ඒ විදිහට තව තව ලස්සන වෙන්න.